Zoom app එකකින් permission දෙන screen recorder කරන්න පුළුවන්. app එකක් ගැනයි කියන්න යන්නේ. ඒකෙන් audience එක පවා recording කරන්න පුළුවන්. අපේ lecture note එක, meeting එක තියෙන හොඳ වීඩියෝ එක වෙන්න audio එකත් එක්කම record කරන්න පුළුවන්. අපි Google එකට යනවා. මුලින්ම search කරනවා app soft screen recorder කියලා. ඊට පස්සේ කටියගේ page එක එනවා. page එක අපිට තියෙනවා pre download කරගන්න පුළුවන්. අපි ඊට පස්සේ ඒක තෝරාගෙන pre download ගන්නවා. එතන ක්ලික් කරන්න තියෙන්නේ. මේ අපවසොෆ්ට් කියන software එක ඇත්තටම හොඳයි ගොඩක්ම. අපි download කරගන්න යන්නේ. ওই වගේ page එක වෙන්නනවා. ඊට පස්සේ තියෙනවනේ software අපවසොෆ්ට් free downloader කියලා. පොඩ්ඩක් ඒක විස්තර බලන්න ඕන හොඳයි නේද? දැනගන්න එක. excellent එකක් ගොඩක්ම. free හින්දා හොඳයි. මේකේ පොඩි MB ගානයි ඇති වෙන්නේ. කියන්නේ දැන් විනාඩි 5කට උනත් MB 5ක් MB 6ක් වගේ තමයි පොඩි ගානයි. ඔය download now කියන තැන ක්ලික් කරන් තියෙන්නේ. download now තැන ක්ලික් කරලා ඊළඟට ඒ කට්ටිය page 3-4කට යවනවා. අවුලන්නේ පොඩි MB ගාන app එකේ smartphone එකටත් Play Store එකේ search කරාම අනිවාර්යයෙන් අපිට ගන්න පුළුවන් මේ app එකේ. මේ Windows වලට මේව කරේක. අර වෙන app වගේ නෙවෙයි මේක පොඩි MB ගානක් තුල වැඩි. පැය ගානකට පොඩි MB ප්‍රමාණයයි. ඒකයි විශේෂත්වයකට තියෙන්නේ. ගොඩක්ම ලේසි download කරලා install කරන්න තියෙන්නේ. දැන් campus වල lecture note online උගන්වන වෙලාවට business එකක් කරන් යද්දි meeting එකක් තියෙන වෙලාවට වගේ ගොඩක්ම මේක වටිනවා. මම description එකේ දාන්නම් Android එකෙන් ගන්න ඕන එකයි මේ PC කියන්නේ Windows වලට ගන්න ඕන download කර app එක download කරන්න කෙලින්ම link එක දාලා තියන්න යන්න පුළුවන් විදියට. software එක ගොඩක්ම හොඳයි ඉතින්. දැන් අපිට download now දුන්නම ඔය වගේ අපිට පෙන්නනවා දැන් save කරන්න. ඊට save දුන්න ගමන් ඔයාට ඔයාගේ ඕන file එකට desktop එකේ හරි hard disk එකේ හරි ඔයාට පුළුවන් මේක කරගන්න. save දුන්න ගමන් download වෙනවා. මොන බලන්න. මේක ගොඩක්ම ලේසි වෙන ඒ වගේ setting හදන්න තැනක් නැහැ. මේ full screen ගන්න පුළුවන්. ඕනනම් zoom අපි lecture එකට අදාළ කොටස විතරක් ගන්න පුළුවන්. මේ internet පොඩ්ඩක් slow හින්දා තමයි මෙච්චර වෙලා යන්නේ. නැත්නම් ටක් ගාලා software එක download කරගන්න පුළුවන් ඇත්තටම. ඉතින් යටින් පෙන්නන්නේ software එක MB 17.4යි බොඩි MB ගානයි. මම දැන් download කරලා තියෙන්නේ. ඔයා download කරගෙන install කරගන්න. ඔය පෙන්නන්නේ download කරලා install කරගත්ත software shortcut එක. ඕක අපිට open කරන්න පුළුවන්. open කරාම ඔයාගේ මේ වගේ පෙන්නාවි screen එක record වෙනවා. ඊට පස්සේ අපි zoom app එක අරගෙන software එක zoom app එකේ මේ වෙලා අපි meeting එකට join වෙන්න පුළුවන්. meeting එකට join වෙලා කෙලින්ම screen recorder එක දාන්න තියෙනවා. අර වැඩි MB ගානක් නැති හින්දා මේක වාසියක් තියෙනවා. තව
රෙකෝඩිං වෙනකොට ඉඩ ප්‍රමාණය යන GB ගානක් කියයිද එච්චර බය වෙන්න දෙයක් නැහැ. මේකේ පොඩි MB ගානකට වැඩි වෙලාවක් පුළුවන් රෙකෝඩිං කරගන්න. රෙකෝඩිං වගේම වීඩියෝ රෙකෝඩිං ඔක්කොම. ඉතින් ජොයින් වෙන්න තියෙන මීටින් එකක් තියෙන වෙලාවට ඊට පස්සේ මේක කෙලින්ම ස්ක්‍රීන් රෙකෝඩර් එක දාලා තියෙනවා.